අර දැක්කද පවුලේ එකම පුතා? තාත්තා කියනවා මහත්තයා ඔළුවේ ගැට ගැටලු. ඇයි කියලා අහපුවම කියනවා කොල්ලා ඇවිල්ලා ඔළුවෙන් අරගෙන බිම ඇන්නලු. මොකටද? කුඩු ගහන්න සල්ලි ඉල්ලලා. අම්මගේ ෆෝන් එක ඉල්ලුවලු විකුණන්න දෙන්න කියලා. අම්මා ඒක දුන්නේ නෑ කියලා අම්මටත් ගැහුවා. අම්මටයි තාත්තටයි දෙන්නටම ගහලා ගෙදරින් එළියට දැම්මා. මං මේක කියන්නේ ඔය විකුණන මහත්වරුන්ට. ඕක නවත්තන්න. එක පෙති කාඩ් එකක්වත් අලුත්ගම විකුණන්න එපා. ඔව් වගේ අයිස් වකාරේ නේ. කවුද ඌව ගහන්නේ? දුප්පත් අම්මගේ තාත්තගේ දරුවෝ. අවුරුදු 16 17 18 පැටව්. අවුරුදු 25 30 තරුණයෝ. බඩු මුට්ටු කරගහන මනුස්සයාගේ ඉඳන් පුරුදු වෙලා ඉන්නේ මොකේද? මුළු දවසම වැඩ කරලා හැන්දෑවට කන්නේවත් නෑ. දවසම ඔට්ටු වෙලා බලන්නේ ඔය මොකෙක් හරි ගාවට ගිහලා මොන හරි කරන්න. අපේ මේ අලුත්ගම තරුණයන්ට ලොකු වගකීමක් තියෙනවා. අලුත්ගම තාත්තලාට ලොකු අභියෝගයක් තියෙනවා. මේ තරුණ පරම්පරාව මේකෙන් මුදවා ගන්න ඕනේ. අම්මලා තාත්තලා පුදුම විදිහට දුක් විඳිනවා පින්නතුනේ. එක අම්මා කෙනෙක් මට ෆොටෝ එකක් ගහලා එවලා තියෙනවා. කවදාවත් ඒ වගේ දුකක් එක අම්මා කෙනෙකුටවත් වෙන්න එපා. අම්මගේ කම්පෙති දෙක ඉරිලා. මං ඇහුවා මොකද? පුතා පිටිපස්සෙන් ඇවිල්ලා ඇදගෙන ගියා කිව්වා. කරාබු ගැලෙව්වේ නෑ මොකද කෙරුවේ? කන් දෙක ඉරාගෙන අම්මගේ ලේ අතට අල්ලට එක්කහු වෙන්න වැක්කරෙන්න කරාබු දෙක ගලවගෙන ගියා. මොකේටද? කුඩු ගහන්න. අයිස් වලට තරුණයෝ හුරු වෙලා. මේවා නවතින්න ඕන නැද්ද? ධර්මයේ ආශ්චර්ය කොච්චරද කියනවා නම් තරුණ මහත්තුරු දැන් හරියට බණ අහනවා. සත්පුරුෂ දරුවනේ, නිකන් හරි කමක් නෑ මැදි වෙලා තියෙනවා නම් හෙට ඉඳන් නවත්තන්න..